මේ තියෙන භයානක අద్භූත හොල්මන් කැලයක්. අපි අපේ ඊළඟ පැය 10ම මෙන්න මේ කැලේ ඇතුළට ඉන්න හදන්නේ. ඒ කියන්නේ අපිට හවස් වෙද්දි ගොඩක් දේවල් වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මේ කැලේ පිටසක් වල අద్භූත එලි, අමුතු දේවල්, අමුතු ශබ්ද ගොඩක් ඇහෙනවා කියලා කට්ටිය කියනවා යාළුවනේ. ඔන්න ඔය විදිහට තමයි ඉතින් අපි කැලේට ඇතුළු වුණේ. යාළුවනේ ඉතින් අපි කැලේ ඇතුළට ආවා. ඉතින් මෙතන දිල්නෙත් ඉන්නවා, තනුල් ඉන්නවා, එයාගේ පිටිපස්සෙන් ඉන්නේ නෙහාන්. දැන් වෙලාව 8:25යි. ඒ කියන්නේ අපි අද හවස 6:25 වෙනකන් ඉන්න ඕනේ. පැය 10ක් ඉන්න නම් අපිට රෑ ඉන්න බෑ. මොකද මේ වහිනවා. තාමත් මේ පොළොව තෙතයි. රෑට වහින්නේ මේ දවස්වල. ඔව් බං. යාළුවනේ අපිට ආපු වෙලේ ඉඳන් සද්ද ඇහෙනවා. ඒ කියන්නේ හොල්මන් සීන් එහෙම වෙනවා මේ කැලේ. මොනවද? ඉතින් යාළුවනේ ඕක තමයි අපේ කැලේ සිතියම. අපි කැලේට ඇතුළු වුණේ ඔන්න ඔතනින්. අපි කැලේ මැද්දට වෙන්න තමයි ටෙන්ට් එක ගහගන්න තැනක් හොයාගන්න ඕනේ. ඒක තමයි පළවෙනි ටාස්ක් එක. යාළුවනේ පට්ට අමාරුයි අපිට යන්න. බලන්න වරෙන් අර කටු වෙල් තියෙන. දැන් අපි එන්නෙත් මේ පාරෙන්ද මේ අර දුර පාරෙන්ද? එන්නේ අපි බලමු මේ වෙලාවට. මොකක් හරි කරා. අඩෝ අර ගල් ගුහාවක්ද බං? මොකක් හරි වැටුණා. අර ගල් ගුහාවක් නේ. සිරාවට මේ අර මොකේද සතෙක්ගේ නමක් කිව්වේ මොකද්ද බං ඒ? නිට්ටෑව නේ බං. නියන ඔව් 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 නිට්ටෑව තමයි නේ. මේ බලන්න ඔව්. මේ මෙතන අඩු ගානේ. වැස්සට තෙමිලවත් නෑ නේ බං. හැමතැනම තෙමිලා තියෙන ඔය පැත්තට. ඔව් මේ බලන්න මෙතන නිකන් මේ සුද්ධ කරලා වගේ තියෙන්නේ බං. එක්ක මෙතන ඉමුද බං? බෑනේ. මෙතන අමාරුයි බං. බලමු තව තැන් හම්බුනේ තව නැතොත් තැන්. මෙතනට එමු. මේ මෙතන තනිකර අපි කන්දක් නගින්න තියෙන්නේ මේ. මේ ඇතුලේ වුණ ආ ඇතුලේ. ඒ කණු බං ලීත් ඇවිල්ලා. යාළුවනේ ඉතින් අපි මෙතනින් යන්න හදන්නේ. ඔව් එතන එළිය පරිස්සමට වරෙන්. යා. මේ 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 වැල් වලක් අඩු තියෙනවා. යන්න එහා. මෙහා පරිස්සමට වරෙන්. වැටෙන්නේ එහා. මෙන්න බලන්න මෙතන මේ ගුහාවක් වගේ යා යා යා. මෙයා මේ ගල උඩ ඉන්න පුළුවන් ඉතින් නේද? මෙතන ඉන්න අමාරුයි බං. යාළුවනේ ඉතින් අපිට ටාස්ක් හතරක් තියෙනවා. පැය 10 තුළට ටාස්ක් හතරක් තියෙනවා. පළවෙනි එක තමයි අපි තැනක් හොයාගන්න එක. ඊට පස්සේ ටෙන්ට් එක ගහන එක. ඊට පස්සේ අපි කොත්මි කන ඉන්නවා ඒකත් කන එක. ඊට පස්සේ මොකද්ද බං? ඊට පස්සේ ගිනි වැලේ ගහන එක. ගිනි වැලේ ගහන එක. හරි. අපි ඉස්සරහට යමු එහෙනම්. ඉස්සෙල්ලම ටෙන්ට් එක ගහ ගන්න ඕනේ. ඔව් ටෙන්ට් එක ගහන තැනක අපි හොයා ගන්න ඕන කොහොම හරි. ඔහොම ඉස්සරහට යමු. කූඩැල්ලෝ බං. මෙන්න. අයින් කරමු. අයියෝ. මෙන්න බං. පොඩි පැටවුනුත් ඉන්නවා. ආ. ඇයි බං? බාගෙන ඔය කූඩැල්ලෝ. සීකේ බං කූඩැල්ල අර බෙහෙත් එක අරන් එන්න. අයියෝ උඹට කිව්වා ලුණු ටිකක් අරන් ආව නම් හරිනේ බං ලුණු. කිව්වා දාන් එන්නේ කියලා. ටින වැලි දාගමුද? ටින වැලි වලටත් එන්නේ නෑ. පිස්සුද අපරාධ ටින ටික තියන් ගිනි වැලේ අවුලක් නෑ. මේ ටික යමන්. තව ටිකක්. එහෙම මෙහෙන්ද යන්නේ? මුඩ තියන් මුඩ. ආ. මෙහෙන්ද යන්නේ? ඔව් ඔහොම මේ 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 මෙහෙම පැත්තේ යමන් බලන්න. ඔහොම ගෙනින්. අනේ බං බල්ලෙකුත් එනවා. ඔව්. Guide dog. ඒ කාගේ බං ඒ බල්ලා? අවුලක් නෑ බං ආරක්ෂාවට අරින්න. අපි යමන් ඉස්සරහට. ඒ පටියක් දාලානේ බං. ගෙදර මං හිතන්නේ නැති කෙනෙක්. මේ හරි ගියත් අර පල්ලෙහා ගෙදර එන්නේ නැති බං. ආ. ඒතර මුකුත් තිබුණේ නෑ නේ බං. මේ රුකියා නෙමෙයි. මේ රුකියා. ආ රුකියා බං අර අපිට පාර දිහා හම්බුනේ. ඌ ඇවිල්ලා අපේ පස්සේ. අපි යන් ඉස්සරහට. දැන් යන් යන්. මේ ටික අවුලක් නෑ මේ. කටු නෑ මේ හරිය නෑ මට සීයේ. අපිට පොඩ්ඩකුත් අහුණා දැන්. යා. කො රොකියා තන් ලෝක පොඩ්ඩක් යටට අල්ලන්න. යන් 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 යන්. මේ පාරක් ෂෝ ෂෝ. යා යා. මේ මුව මේ අපි එක්කන් ගිහලා අතරමං වෙයිද දන්නේ නෑ බං. අපි එක්කන් ආවේ නෑනේ අපේ වල්ලෙක් නෙමෙයිනේ බං. මම්මට ඉස්සන යා. ඒ මේ මෙහි යමන්නේ. යා. ඉස්සරහට යමන්. මෙතන පල්ලෙහායින් බං. ඊදෝ මෙතන ගහක් අරන් අපි මෙයාට දර ගමු මේ ආයි ඇවිල්ලා. ආ ඒ දරක් ගන්න බෑ මේවා. තෙමිලානේ හලෝ. ඒ දර මොකද මෙහෙන් යම මෙහෙන් යම. දර හොයාගෙන යනවද මොකද කරන්නේ? දැන් ඕනේ නෑනේ. දැන් නෑ බෑ බෑ. ටිකක් ඉඳලා යමන්. අපි අතන ටිකක් ඉමු මේ. කොහෙද? පොඩ්ඩක් පොඩි තැනක ඉමු. විද්දා. ඔව් ඔක තියමු. සරුංගල් නැත්නම් තියෙනවා බං. සරුංගල්? ඔව් බං මේ අගෝස්තු සරුංගල් කාරේ නේ. සරුංගල් යනවා. ඈ. ඕක එක්ක යන්න එපා මෙහෙම අරේ. යමු. ඊ අර ගලේ මොකක් හරි ඇඳලා ඉන්නේ. අඩෝ කළු පාට නේ. කළු පාට. සිරාවට. යාළුවනේ අර පේනවද දන්නේ නෑ. ඉන්න. කළු පාට මොකක් හරි ඇඳලා. කටෙක් කියන්නේ. මොකද්ද? එම් අකුර වගේ බං තියෙන්නේ. එම් එක වගේ. ඌ ඇල්ල. ඒකනේ බං. මගේ කටේ නෑ උනේ. යාළුවනේ ඉතින් අපි දවල් කෑම කෑවා. ඒ නෑ උදේටනේ කෑවේ. ඔව් උදේට. උදේ කෑම කෑවා. අපි ඔක්කොම අස් කරා. තිබ්බ විදිහට අස් කරා. ගෙනාවේ නෑ නේ බං. ඔව්. අපි දැන් යන්නේ තැනක් හොයාගන්න යමු. මෙහෙන් යමන්නේ. මොකක් හරි සැරි තියෙනවද දන්නේ නෑ බං පන්සල යන්න. බලමු. මේ ටික නම් පොඩ්ඩක් මේ ගාන්නට තියෙනවා. මේ බං කූඩ වෙන්න මේ හරිය නෑ. ඔව් මේ හරිය නෑ. අර මේ තෙත හරිය තමයි ඉන්නේ. මේ හරිය විතර තෙත නෑ බං. කොළ වේලිලා තමයි. කොහෙද ඉන්නේ දැන් අපි? මෙතන බෑ මේ ගස්සේ. ඔහොම ගිහිල්ලා බලමු පල්ලෙහාට බහින්. යාළුවනේ මෙන්න මාලිමාවේ පෙන්නන හැටි අපි යන්න ඕනේ අර පැත්තට. මේ පේනවා ඇති. අන්න අර හෙට තියෙන. අපි යමු. මේ මෙහෙන් යමන් මෙහෙන්. ඔහෝ වැටෙන්න එපා. පරිස්සමට පරින්. කොහෙද උතුරටද? නෑ මේ දකුණු පැත්තට මෙහෙට. අංශක 90ක් පැත්තට. ඇයි? ඔය අසුවද යන්න ඕනේ. පයින් එපා. පරිස්සමට වරෙන්. පොත මොන පැත්තේ යන්නේ? මේ පැත්තට මෙහෙන් ගිහිල්ලා පල්ලෙහාට බහින්න. උතුර. පරිස්සමට වරෙන්. පාරක් හදාගෙන තමයි අපි යන්නේ යාළුවනේ. මේ කටු ඒ ටෙන්ට් එක ගෙනාවේ? මං දන්නේ නෑ මගේ ළඟ නෑ. පුක්කා අර ටෙන්ට් එක දාලා ආවද? ආපු තැනද? නෑ මුල්ලා. මගේ අතේ තියුනේ. හරිනේ. දැන් ටෙන්ට් එක හොයන්නත් යන්න බෑ. සික්කේ. අවුලක් නෑ අපි දර හොයන්න යද්දි බලමු. මේ වලපිය ටෙන්ට් එක නැති එකක් දැන් දර හොයන්න නැත්නම් යන්න හොඳ. සික්කේ එක ටෙන්ට් එක මොකද? මං නන් නෑ මං නන් දුන්නේ PI කැම් එකයි විතර. අඩෝ මේවා ඉතිරි ගණන් තියෙනවා. දැන් ඉතින් ගොඩක් යනවා. මේ මෙතන හොඳ නෑ. ගොඩක් ආවා ගයිස් අපි දුර එතේ නැත්නම් පල්ලෙහාට පොඩ්ඩක්. මේ මෙතන හොඳයි මේ බං. ඉන්න. ආ එතන හොඳයි බං. මේ මෙතන ගානට තියෙනවා. මේ හරිය ඉර එළියක් තියෙනවා වගේනේ. අඩෝ මේ මට හොඳ ගහලා ඔළුවේ. මේ මෙතනින් මුනේ බං. එතනින් ඔතනින්. ලිස්සන හොඳේ. ඔය පරිස්සමට වරෙන්. අර අතන හිටපු තැන නැද්ද? අයිස් අපි හොයාගත්තා. අර මේ යාළුවනේ ඉතින් මේ මෙතන හොඳයි කියලා හිතෙනවා. මේ මෙතන පොඩ්ඩක් ගහන්න තියෙන හින්දා. මෙතනින් මුනේ එහෙනම්. දැන් අපි දර හොයාගෙන ඉන්න ඕනේ. ඔක්කොම කලින් මේ මෙතනින් බෑග් ටික තියහන්කෝ එහෙනම්. ටිකක් වෙලා ඉඳලා යන්නේ. ඔව් ටිකක් වෙලා ඉඳලා යමු. හැබැයි සුපිරි පොට් එක. සුපිරි පොට් එක සෙරප්පු ගලවලා යනවා ඒක. මේ තුන්වෙනි කුඩ. මෙන්න වැට්ටොත් ඉතින් ඉවරයි. නෑ නේ වේට් කරන්නේ. චික්කේ බං ටෙන්ට් එක ගේන්න අමතක වුණානේ. අයින් ඉවරයි. ඉස්සෙයිද දොන්න ඒවා. අතන්ට. ඔය ගලේ යන්න එපා මෙහෙ. මේ මෙතන ගහමුනේ. මෙන්න මෙහෙ. අතන හොඳයිනේ. මෙහෙ ඔය ගල උඩ කොහොමද තියන්න බෑනේ. ඔව් ගිනි මැලේ අපි මේ කොතන ගිනි මැලේ මෙතන හොඳ නැද්ද? ඊ කවුරු හරි කතා කරන සද්දයක් එනවා බං. මගේ ළඟ කියලා නෑ. බල්ලෙක් දුරන බං. යකෝ නිහාන් ගැන බල්ලෙක්ද? මේ කියන්නේ සරුංගලක් කියලා. මේ අපි එහෙනම් මෙතන ගහමු නේ ඒවා. යාළුවනේ ඉතින් අපි දැන් ගිනි මැලේ ගහන්න හදන්නේ, දර හොයන්න හදන්නේ යන්නේ අර පැත්තට තමයි. ඕගොල්ලෝ අර පැත්තට යන්නේ නා අපි අර හෙට යන්නේ. අපිට පිහිය ඕනේ. අපි ඉතින් අත්තින් කවන්නේ ඒවා නැත්තම්. ඉතින් අපිත් අතින් අපි අත්ති කපන්නද? අපි යමන් යමන්. හරි බලන්න. මෙතෙන්ට දෙන්න ඕනේ. ඔව් මෙතෙන්ට වරෙන් හොඳේ. හරියට විනාඩි 15ක් දෙන්න මෙතෙන්ට වරෙන් ගානට. ටෙන්ට් එකත් අර නෑ හොඳට දිරලා ඉන්න හොඳ ගෑලි කෑලි කඩාගනි කොහොම. ඔන්න ඔතෙන් තියාගන්න. මේ හොඳ කෝට්ට. මම මේ ටික කඩන්න. ඔය ඒ ටික කඩනවා. අර ඇඳුම් නම් මේ පැත්තේ ලේසි නේද? ඔව් උන් ගියා යාළුවනේ අරුන් ගියා අමාරු පැත්තට. අපි ඉතින් සේෆට ආවා මේ ඊසි පැත්ත. ගයිස් අපි දර ටිකක් හොයාගත්තා. ඔය යන්නේ. ඔය ටික දාන්න මේ මෙතනත්. යාළුවනේ දිල්නෙත් නම් ඒ ඇති වෙයිද? බලටම වැඩ වගේ. ඕව සෙට් වෙලා. නෑ ටික හොඳ. අරගොල්ලෝ ගියේ අර පැත්තට. මේ තාම කටහඬක්. අපි ආ මේ පැත්තට අපිට කටහඬක් නම් ඇහෙනවා. අන්න නන අර ඊ ආයි පේන බං අරක. මේ පැත්තට දෙන්නේ. මේ බල්ලෝ එන්නේ අපේ පැත්තෙන් බං මේ. ඕක දෙන්නෙම අපිට අමාරු වැඩ තමයි. අමුවේ වරන් යමක්. මේ මෙතන ලාඩප්ප කපලා තියෙන කවුද බං? ඉදුව මෙතන ලාඩප්ප කපලා. ඔව් යාළුවනේ ඇත්තටම ඔයාලා හිතනවද මේ වගේ ලාඩ කොටු මේ කැලේට එන්න පුළුවන් කියලා? ලාඩප්ප ගස් නෑනේ බං මේ හරිය. අර එහෙත් නෑ නේ බං අර. නෑ නෑ. ඒත් නෑනේ. දරත් නෑ. වැඩක් නෑ අපිට යමන් දර හොයන්න. ගයිස් අපිට ගෙඩියක් හම්බුණා ගෙඩියක්. අනේ දෙකයි තියෙනවනේ බං ඒ කාලා බලන්න මැරෙයිද? එපා එපා යවා. පෙමිලා බං ඒවා. ඔය මොනවා හරි තල ටිකක් ගනින් බං. කටු තියෙනවා බං. ලාම්පු තෙල් එකක්වත් ගෙනාවේ නැහැනේ. නෑනේ. එයා ඉස්සරහටම යනවා. මෙහෙන් කටු ගස් ඉන්නේ. මේ කටු ගස් අපෝ එතන. මේ බලන්න මේ දාරේ තියෙන. මේ තියෙන එකද? ඔය ඇති. මෙන්න මෙච්චරක් හොයාගත්තා. අපි යමු බලන්න හිටපු තැනට එමු. ඔක අල්ල දැන්. කටු තියෙනවා. ඔන්න ඒකනේ අවුල. වරිසෙන් පලයන්. මං හිතන්නේ යාළුවනේ අරුන් අරේ කපනවද කොහෙ? සද්දයක් ඇහෙන කපනවා වගේ. මේ යාළුවනේ අපි නම් දර එකතු කරා ගොඩක්. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. අන්තිම මොන වෙයිද දන්නේ නෑ. ගයිස් අපි පත්තු කරන්න හදන්නේ. පත්තු කරන්න හදන්නේ ඇයි ගැම්මට. ඔන්න දැක්කනේ ෂොට් එකයි මැජික් ඈ. වෙලාවට මේ චාර්ජ් ටිකක් එක ගෙනාවා. ඒ චාර්ජ් දාන්න එපා. කොහෙද බල්ලෝ දාන්නේ? මේ දැන් ගල් තුනක් තියෙනුනේ. ගල් තුනක් හොයන්න යමන්ද? මේකන පත්තු වෙනවා. ආ ගල් තියෙන මේ අර අර තියෙන. මං ගල් ටික හොයාගෙන මේ. ඔහොම දාන්න එපා. ඔය කුට් වෙනවා ගිනි ඔහොම. සිරාවට. මේ ගල් තුනක් හොයමු. මේ ගල් ඔය ටිකක් ගෙනාවා. මං ගල් තුනක් හොයන්න යන්න ඕනේ. මේ හරිය තියෙන. ටිකක් වෙලා යනවා පත්තු. අපි මේ මේක ගහගත්ත දැන් හොඳට රත් වෙලා තියෙන්නේ. දෙකට කඩලා දාන්න. පොඩි කරහන් නැත්තම් තැම්බෙන්නේ නෑ දෙකට කඩලා දාමුනේ. නෑ. මේක පොඩි පැකට් එකක් හම්බෙලා ඒක කනවා. ලෙව කනවා. ආ උඹ ගියත් දාන්න. කුඩු කරලා නෑ. කුඩු කරන්න ඕන දෙකට කරලා දැන් නැත්තම් කන්න වෙන්නේ නෑ කුඩු කර. මේක කුඩු කරලා දැම්ම. නෑ උලන්න තව චුට්ටෙන් පැකට් එක දාන්න. මැගි එක අතට අරගෙන පැකට් එක දැම්මම. මේ දෙකක් දාන්න. උං අන්තිමට දාන්න. ගඩොලක් තිබ්බා. හතුරක් ගත්තේ නැද්ද? ඒ දැන් උඹ මොකක්වත් අරන් ආ හැන්දක්වත් අරන් ආවේ නෑ නේ අමතක වුණානේ බං. සි. නෑ ඉතින් මොකද කරන්නේ? කෝට්ටක් ගන්න. මේ බේරු කොළ වලට කමු. මිනි කැප්ටන් ඔක්කොම මේ බේරු නෙමෙයි හොඳේ. මේ බේරු නෙමෙයි. මේ බේරු නෙමෙයි බං. බේරු කොහෙ අපි එදි තිබ්බද කොහේ හරි නෑ. මේ ඉතින් උන්ට බේරු නෙමෙයිනේ. මේ ගිහින් තියන්න එපා බං මේ කන කන. යනනේ දැන් වෙලාව හරියටම 5යි කීයේ? 5 5යි දාන දැන් වෙලාව 5:20යි. කියන්නේ අපි දැන් පැය 6ක් 7ක් 9ක් වගේ ඉඳලානේ. 6:25 කියන්නේ ඔව් පැය 6ක් වගේ ඉඳලා. දැන් ඉතින් අපි මේ හවස් කෑම කන්න හදන්නේ. ඔය කරුවලයි හොඳ එනට. කොත්තුමී තුනක්. කළුවරයි පේන ඇති. අතින් දාන්න එපා ඔහොම ඉන්න පොඩි කෝඩු කෑල්ලක් ගන්න. වේලිච්ච. ඒ ඕව ගන්න එපා බං මොනවද දන්නේ නෑ. යකෝ වේලිලා. ඒ සත්තු දුවයි. මං එහෙනම් ගිහිල්ලා මේක අරන් එන්න. මේ බේරු කොළය. නෙහාන් එන මාත් එක්ක යන්න. යන්නේ අපි දැන් මේ බේරු කොළ කඩන්න යන්නේ. මාත් එක්ක නෙහාන් ඉන්නවා. අපි කලින් ආව යාළුවනේ මේ හරි තිබ්බද කියලා මතක නෑ. බේරු කොළ උඩ ටිකේ තියෙයිද දන්නේ නෑ බං. කැන්ද කොළ හරියන්නේ නෑනේ. කැන්ද කොළත් උලන්න. කැන්ද කොළ හොඳයි. ආ බෑ බං කැන්ද කොළ එච්චර හයිය මදි බං. බේරු කොළ හරියන්නේ නෑ. මොන වුණත් අපේ යාළු බල්ලා ඉන්නවා. ආ මේ කරලා ගොඩක්. ඒ මේ බලන්න මෙතන තැන. මේ මෙතන ලයින් එක. අඩෝ ලයින් නේ බං. මෙන්න මෙතන බං අපිට ගහන්න තිබ්බේ. ගිනි මැලේ. ඒ මෙතන ඕයි. අපරාධයක් මෙතන ගිනි මැලේ ගැහුවා නම්. හැබැයි ඉඩ මදි. ඉඩ නම් ඇති බං. මේ මේ මෙතන තනිකර පල්ලෙහාට තියෙන්නේ. අපිට මේ සද්දෙකුත් ඇහුණා මේ පොඩ්ඩක් බය වෙලා ඉන්නේ. බේරුගොළ හොයන්න තැනක් නෑ බේරුගොළ නෑ නේ බං. බේරු කොළයක් ගන්න නෑ නේ බං. තාම හම්බුන්නේ නෑ බේරු. මේ ගොඩ පරනේ ගොඩ පර සෙට් නෑ. උඩහට ගිහිල්ලා බලමු. අඩෝ මෙන්න බලන්න. ආ මේක වෙන්නේ නැති අරුන්ට හම්බුනේ නෑ කිව්වේ බං. මේ ගල් වැටියක් වගේ එකක් තියෙන්නේ මේ. අඩෝ. මේ ගල් වැටියක් වා. අම්මට. අරු මොන හරි කරනවා මං හිතන්නේ සද්ද ඇහෙනවා මෙහෙට හොඳට. මේ අඩෝ බේරුකොළ නැහැනේ බං. එහෙනම් උඹලා බාහන් ඕක. බාහන් බාහන්. උඹලා සේපට බාගනින් ඕක නැත්තම් ඕක මේ දිය වෙන හොඳේ. දැන් කැන්දකොළ හරි හොයාගමු. කැන්දකොළ නෑ බං. ඒත් නෑ. මේ අත් දෙකෙන් දෙන්නත් එක්ක අල්ලලා බාහන්. මෙහෙම හරි මේ. මොකෝ බං? උඹලා ගෙනාවේ බේරු කරේ. බේරුකොළ නෑනේ බං. අනේ දැන් එහෙනම් ඉතින් රෑට අප්පු කොළ එකට හරි දාගමු. මල හත්ති ලව්වේ. නෑ බං. මේ ගින්න නියමුනේ බං. ඇයි යකෝ උඹලට මොලයක් නැද්ද? මේ ඕකේ එළියට කෝ මේක අල්ලගනින් පොඩ්ඩක්. ඒකේ. ඉතින් අපි කොත්තු මේක හදාගත්තා. දැන් ඇවිල්ලා වෙලාව 5:45යි. අපි තව පැය භාගයක් ඉන්න තියෙන්නේ කැලේ. ඉතින් අපි එහෙනම් කමු. දැන් බෑ දැන් අපිට කන්න. මේ මේකට තමයි අවුලක් නෑ. ආයේ. වතුර පොඩ්ඩක් දෙන්න මේ කොට්ටෝ. හොඳ නෑ අපේ කුකින්. අන්න. කන විදිය නම් ගණන් ගන්න එපා ගයිස්. කන්න ඉන්නේ හරි. නෑ කොල්ලෝ තාම කනවා. තාම චුට්ටක්වත් කාලා නෑ. කන්න වාරි උණු වැඩි බං. චුට්ට ඇත. මගේ බීය මගේ බීය. චුට්ට කරා දැන්. පට්ට විව් එකක් තියෙන්නේ. හුලං පාර තියෙනවා අම්මට සිරි. මේ අත රතු වෙලා බං. කන්න බෑ. වැඩෙන බතෝල. උණු උණු වැඩ. දිගේමනේ බං තියෙන්නේ. කිව්වා කල්ලා දාහන් කියලා. මම ඒකට ප්‍රශ්න. අනේ වතුර ගහලා බං ඕක මීයෙන් තද කරලා. වතුර එක දිහා. නැත්තම් සැරෙන්නේ නෑ. නිහු ජම්බෝ. උන් චණ්ඩෙන්න මේකට ඇතුළට අත දාගෙන ඉඳා. දැන් වෙලාව ඇවිල්ලා 6:25යි හරිද? අපි පැය 10ක් හිටියා. ඒ කියන්නේ අර පැත්තෙන් වැස්සකුත් වෙනවා. දැන් ඉතින් අපිට යන්න වෙලාවත් හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම මෙනුවා.